අනුර දිසානායක NPP නායකයත් සජිත් ප්‍රේමදාස සමග ජන සන්ධානයේ නායකයත් අතර ප්‍රතිපත්තිමේ කාරණා පිළිබඳව රටට කියන්න. ඒවගේම ප්‍රතිපත්තිමේ වශයෙන් ඔවුන් ක්‍රියාත්මක කරන වැඩපිළිවෙල පිළිබඳ රටේ ජනතාව දැනවත් කරන්න එවැනි විවාදයක් පැවැත්වීම සුදුසුයි කියලා. අපි ආරාධනා කරේ ආර්ථික කවුන්සල දෙකට, විශේෂයෙන්ම සමග ජන බලවේගයේ ආර්ථික සභාවත් ඒත් එක්කම NPP ආර්ථික සභාවටත් මේ විවාදයේ මූලික වශයෙන් පටන් ගමු කියලා. නමුත් දැන් මේ විවාදය NPP නැත්නම් ජනතා විමුක්ති පෙරමුණ මගහරිමින් තිබෙනවා. දැන් ඒගොල්ලෝ කොන්දේසි පනවමින් විවිධ කාරණා කියමින් මේ විවාදය මගහරිමින් තිබෙනවා කියලා අපිට පේනවා. ඒ නිසා අපි නැවත වතාවක් අවධාරණය කරන්න කැමති ඒ සජිත් අනුර විවාදයට අපි සූදානම්. මැයි මාසයේ ඇතුළත මේ විවාදේ ඕනෑම දිනයක පැවැත්වීමට අපි ලෑස්තියි. අපි කියන්නේ ආර්ථික කවුන්සලයේ විවාදයක්, ඒ කියන්නේ ආර්ථික සභාවේ විවාදයක්, ඒ වගේම නායකයන් අතර විවාදයක්, මේ දෙකම දින මැයි මාසය තුළ නියම කරගෙන මේ විවාදය සඳහා පැමිණෙන්න කියලා අපි විශේෂයෙන්ම NPP පාර්ශ්වයටත් ආරාධනා කරන්න කැමැති. අපිට පේනවා මගහැරීමේ ඕනෑකමක් තිබෙනවායි කියලා NPP එකට. ඒ නිසා අපි ඉල්ලීමක් කළා විශේෂයෙන් ශ්‍රී ලංකා නීතිඥ සංගමයෙන් මේට මැදිහත්කරුවෙක් හැටියට, ඒ වගේම පහසුකම් සපයන්නේ හැටියට මැදිහත් වෙන්න කියලා. ඒ ඉල්ලීමත් අපි දැන් ශ්‍රී ලංකා නීතිඥ සංගමයෙන් ඉල්ලීමක් කරලා තියෙන බව අපි පැහැදිලිව කියන්න කැමතියි. මොකද හේතුව දැන් NPP ආර්ථික ප්‍රතිපත්ති පිළිබඳ බරපතල ගැටලු ගන්නාවක් තිබෙනවා. මම දැක්කා මේ මෑත මාධ්‍ය සාකච්ඡාවකදී ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටිල්ලින් සිල්ලා මහතා කරලා තියෙන ප්‍රකාශයක්. ඔහු කියනවා JVP NPP කියලා ප්‍රතිපත්ති දෙකක් නැහැ කියලා. එතකොට ඉතා පැහැදිලි ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිපත්තිම තමයි NPP ප්‍රතිපත්ති කියන්නේ. එහෙනම් මේ රටේ ජනතාව නැවත කල්පනා කර බැදී යුතුයි, නැවත සිටිය යුතුයි. NPP ප්‍රතිපත්ති කියලා මේගොල්ලෝ එළියට ඇවිල්ලා තිබෙන්නේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිපත්තිම නම් රටට අත්වන ඉරණම පිළිබඳව දෙවරක් සිටිය යුතුයි කියනක අපි මේ රටේ ජනතාවගෙන් විශේෂයෙන් මතක් කරන්න කැමතියි. මොකද NPP වෙනම ප්‍රතිපත්ති ප්රකාශනයක් නැත්තම්, ඔවුන් වෙනස් වෙලා නැත්තම්, ඔවුන් ඉන්නේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රතිපත්ති මතම නම් මේ රට ඉදිරියට ගෙනියන්න පුළුවන්ද? මේ අභියෝග ජය ගන්න ඔවුන්ට හැකියාවක් තිබෙනවද කියන විශාල ප්‍රශ්නයක් අපි ඉදිරියේ තිබෙනවා. ඒ විතරකුත් නෙවෙයි, අපි ආර්ථික කවුන්සලයට විශේෂයෙන් ආරාධනා කළේ රට වැටිලා තිබෙන මේ තත්ත්වය අපි ඔක්කොටම පැහැදිලි. මේ රට ආර්ථික වශයෙන් වැටිලා විශාල මූල්‍ය අර්බුදයක අපි ඉන්නේ, අපේ විනිමය අර්බුදයක අපි ඉන්නේ. ඒත් එක්කම රට ඉදිරියට ගෙන යාම පිළිබඳ නිසි ජාතික වැඩපිළිවෙලක් අපිට නැහැ. ඒ නිසා එවැනි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කළ හැකි දේශපාලන පක්ෂය මොකක්ද කියන එක, දේශපාලන කණ්ඩායම කුමක්ද කියන එක, ඒ වගේම එකට නායකත්වය දෙන නායකයා කවුද කියන එක ඉතාමත් වැදගත්. මොකද තීරණාත්මක අවස්ථාවක අපි ඉන්නේ. මේ ජනාධිපතිවරණයෙන් පස්සේ මේ රට මුණ දෙන්න තියෙන දැවැන්තම අභියෝගය ඒක. එහෙනම් එවැනි අභියෝගයක් ජය ගන්න සමගි ජන බලවේගයට සහ සජිත් ප්‍රේමදාස මැතිතුමාට හැර වෙන විකල්පයක් කාට හරි තියෙනවා නම් ඒ පිළිබඳව ඕනෑම විවාදයක් කරන්න සමගි ජන බලවේගයේ අපි සූදානම් කියන පණිවිඩේ අපි පැහැදිලිව ප්‍රකාශ කරන්න කැමතියි. මගේ ඊළඟ කාරණාව තමයි දැන් අනුර දිසානායක NPP නායක නැත්නම් JVP නායක ඊයේ පෙරේදා ස්වීඩන් ගිහිල්ලා අපූරු කතාවක් කිව්වා. එතුමා කියනවා දැන් හිටපු ගමන් නිින්දෙන් ඇහැරලා වගේ රනිල් වික්‍රමසිංහ සහ සජිත් ප්‍රේමදාස එකතු වෙලා ඊළඟ ජනාධිපතිවරණයට එන්න පුළුවන් කියලා. මේක ඇත්තටම එක පැත්තකින් බලම මේක රනිල්ගේ වොයිස් එක. රනිල් වික්‍රමසිංහ පාර්ශ්වයත් ඇත්තටම ප්‍රචාරය කරන්නේ කුමක්ද? දැන් අපි රනිල් සජිත් එකතුවක් කිසිසේත් සිදු වෙන්නේ නැහැ. ඒක පැහැදිලිව කියන්න ඕනේ. අපි ගම් මට්ටමින් එක්සත් ජාතික පාක්ෂිකයන් එක්ක අපේ සමගිය, අපේ එකමුතුව, ඔවුන් අපි හා සමග එකට වැඩ කරන එක දැන් දිගටම අපි කරගෙන යනවා. ගමේ UNP කාර්යයක් කියලා වෙනම හොයාගන්න නැහැ. ඒගොල්ලෝ ඔක්කොම SJB සමගි ජන බලවේගය. ඒතොර ඒ පාර්ශ්වය එකට එකතු කරගන්න අපි හැම විටම ක්‍රියා කරලා තිබෙනවා. අනාගතයෙන් තවත් ගම් මට්ටමින් එක්සත් ජාතික පක්ෂය කියලා ඉන්න කණ්ඩායම් ඉන්නවා නම් ඒ ස්වල්ප දෙනත් සමගි ජන බලවේගයට එකතු කරගන්න අපි සූදානම්. අපි හැම වෙලාවෙම ආරාධනා කරලා තිබෙනවා ඔවුන්ට එකට වැඩ කරන්න, අපි සමග විශ්වාසය තබා ගන්න, අපි ඔවුන් වෙනුවෙන් පෙඩි සිටිනවා කියලා. මොකද රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ජනාධිපති වෙලා වසරකට වැඩි කාලයක් ගත වෙලා තිබෙනවා. හැබැයි මේ කාල සීමාව ඇතුළත එක්සත් ජාතික පාක්ෂිකයන්ට වුණු දේශපාලන පරිගැනීම් වලට සාධාරණයක් ඉෂ්ට කරන්න යාට බැරි වුණා.
දෙදස් පහළව ආණ්ඩුවෙන් ලබා දුන්නු සංවර්ධන සහායක පත්තිං අටදහ නැවත දීගන්න බැරුණා. එයා ජනාධිපති. ඒවගේම සෞඛ්‍ය අමාත්‍යංශේ යටත දුන්නු පත්තිං විශාල සංඛ්‍යාවක එයට පත්තිං ස්ථීර කරන්න බැරිවෙලා තිබෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ එතුමගේ ආණ්ඩුවෙන් 2015 19 කාලේ මේ පත්තිං දුන්නේ. ඒතර ඒ ටික කරගන්න බැරුව දේශපාලන පරිගැණීම් ටික නිවැරදි කරගන්න බැරි නම් තමන් යටතේ පත්තිං දීපු විශාල පිරිසක් ගෙදර ගිහිලා තිනවා නම් 19න් පස්සේ ඒ අයටවත් සාධාරණයක් ඉෂ්ට කරන්න බැරි රනිල් වික්‍රමසිංහ මහත්තයා ඉදිරියේ කොහොමද එකතු වෙලා වැඩ කරනවයි කියලා යෝජනා කරමින් අපේ පාක්ෂිකයන්ට සාධාරණ ඉෂ්ට කරන්නේ. ඒ නිසා අපි කියන්න කැමතියි අනුර දිසානායක මැතිතුමා රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ වොයිස් එක පාවිච්චි කරමින් එතුමාගේ හැඟීම් ප්‍රකාශ කරන්න ක්‍රියා කිරීම හරහා අපිට පේනවා කාගේ උවමනාවටද අනුර දිසානායක මහත්තයා ක්‍රියා කරන්න කියලා. ඒ නිසා අපි බහම් පැහැදිලිව ප්‍රකාශ කරනවා රනිල් සජිත් එකතුවක් කිසි දවසක සිදු වෙන්නේ නැහැ. එහෙත් අපි එක්සත් ජාතික පාක්ෂිකයන් ගම් මට්ටමින් එකතු කර ගැනීමටත් ඔවුන්ට ආරාධනා කිරීමත් ඔවුන් සමග වැඩ කරන්නත් අපි හැම විටම සූදානම් කියන කාරණය ඉතාමත් පැහැදිලිව අපි ප්‍රකාශ කරන්න කැමතියි. ඉතින් අපි කනගාටු වෙන්නේ රටේ ප්‍රතිපත්ති ගැන, අනාගත වැඩපිළිවෙල ගැන, ඒ වගේම අනාගතේ රට කරන හැටි ගැන කියන වෙනුවට එක්සත් ජාතික පක්ෂය හා සජිත් ප්‍රේමදාස සමගි ජන බලවේගය ගැන එකතුවක් ගැන කියන්න තරම් අනුර දිසානායක පහත් මට්ටමකට වැටීම ගැන අපි තාමත් කනගාටු වෙනවායි කියලා ප්‍රකාශ කරන්න කැමතියි. දොස්තර නිවුස් ප්‍රධාන පෝත්විකාශය සවස 6:25ට සුප්‍රීම් ටීවී ඔස්සේ දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න. දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.